වෙනත් පුද්ගලයෙක් කරපු අපරාධයකට ඔයාව අහු කරන්න පුළුවන්ද? වෙනත් පුද්ගලයෙක් කරපු අපරාධයකට ඔයාට දඬුවම් විඳින්න සිද්ධ වෙන්න පුළුවන්ද? ඉතින් අද ඇත්තටම කතා කරන්න යන්නේ වෙනත් පුද්ගලයෙක් කරපු අපරාධයකට තවත් පුද්ගලයෙක්ට දඬුවම් ලැබීමට සහ ඔහු ඇයි විසින් අපරාධයක් කළ බවට නීතියෙන් කියනවද කියන එක. ඉතින් දැන් අපේ ලෝ කොලෙජ් එකේ එක්සෑම් එක ඇත්තටම කට ළඟටම ඇවිල්ලා තියෙන්නේ 20 වෙනිදාට තියෙන්නේ සහ අහන්න ලැබුණා මේ පාර පේපර්ස් ටිකක් අමාරුයි කියලා. එහෙම වෙන්න පුළුවන්. ඉතින් මේ පාර ලෙක්චර් පැනල් එකේ යම් කිසි වෙනස් වීමක් වෙලා තියෙනවා සහ සමහර ස්ට්‍රක්චර්ස් උත් වෙනස් වෙලා තියෙනවා කියලා දැනගන්න ලැබුණා. කොහොම හරි එතකොට නීති ශිෂ්‍යයෙක්ට වගේම මේ කියන කාරණේ සාමාන්‍ය අපේ රටේ සාමාන්‍ය පුරවැසියෙක්ටත් ඉතින් අදාළ වෙන්න පුළුවන්. දැනගෙන ඉන්න එක හොඳයි සරලවම. ඉතින් දැනගෙන ඉන්න එකත් හොඳ හින්දා ඔයගොල්ලෝ බලන්න මේකෙන් අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. අපි එහෙනම් යමු අද ලෙසන් එකට. අද කුප්පියට. හරි. එහෙනම් අපි පටන් ගමු. අද මම කතා කරන්නේ ප්‍රතිපුරුෂ වගකීම ගැන. මොකක්ද මේ ප්‍රතිපුරුෂ වගකීම කියන්නේ? දැන් අපේ නීතියේ අපේ ශ්‍රී ලංකාවේ නීතියේ සාමාන්‍යයෙන් තියෙන සංකල්පයක් තමයි තමන් වගකිව යුත්තේ තමන් විසින් කරන ලද ක්‍රියාවලට. සරලවම කිව්වොත් එහෙම මම වග කියන්න ඕන මගේ actions වලට. Which means I should be responsible, I should be accountable for my own actions, not for someone else's actions. That is the general rule. අපේ රටේ තියෙන සාමාන්‍ය නීතියක් තමයි තමන් වගකිව යුත්තේ තමන් සිදු කරන ලද ක්‍රියාවලට. ඕක අපේ මේ නීතිය අපේ රටේ නීතියේ තියෙන සාමාන්‍ය නීතියක් ඒක. ඒක තමයි තියෙන විදිහ. සරලවම එහෙම හිතන්න. හැබැයි මේ ප්‍රතිපුරුෂ වගකීම නැත්තම් අපි කියනවා vicarious liability. There's a concept called vicarious liability which is an exception to the general rule. දැන් මං කිව්වා අපේ රටේ තියෙන සාමාන්‍ය නීතිය තමයි පුද්ගලයෙක් වගකිව යුත්තේ එම පුද්ගලයා විසින් කරන ලද ක්‍රියාවලට කියලා. නේ? ඒ කියන්නේ ඒක අපි impliedly ව්‍යංගාර්ථයෙන් අපි තේරුම් ගත්තොත් ඒ කියන්නේ පුද්ගලයෙක් වෙනත් පුද්ගලයෙක් විසින් කරන ලද ක්‍රියාවකට වග කියන්න ඕනේ නැහැ කියන එක. ජෙනරල් රූල් එක සාමාන්‍ය නීතිය. හැබැයි ඒකට එක්සෙප්ෂන් එකක් ව්‍යාතිරේකයක් තියෙනවා. ඒකට තමයි අපි කියන්නේ ප්‍රතිපුරුෂ වගකීම කියලා. අපි කියනවා vicarious liability කියලා. Vicarious liability කියන concept එකෙන් කියන්නේ when one person is held liable for the criminal actions of someone else. එක් පුද්ගලයෙක් වෙනත් පුද්ගලයෙක් විසින් කරන ලද අපරාධ ක්‍රියාවකට වගකිව යුතු වීම අපි කියනවා ප්‍රතිපුරුෂ වගකීම කියලා. අපරාධ ක්‍රියාවකට හොඳේ. ඒ කියලා මිනිස්සෙක් ඉන්නවා. ඒ කියන පුද්ගලයා විසින් කරන ලද අපරාධමය වරදට B කියන පුද්ගලයාටත් වග කියන්න සිද්ධ වෙනවා. ඒක දැන් ඔයාලට ඇත්තටම හිතෙන්න පුළුවන් එහෙම කොහොමද? මේ එක මිනිස්සෙක් කරපු වැඩකට තවත් මිනිස්සෙක්ට කොහොමද එහෙම මොකක්ද මේ නීතිය? කොහොමද එහෙම අපරාධ නීතියේ එක මිනිස්සෙක් කරපු අපරාධ වැරද්දකට තව කෙනෙක් වග කියන්න ඕනේ කියන එක ඔයාලට දැන් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එතකොට අපි තේරුම් ගන්න ඕන දෙයක් තමයි දැන් මේ vicarious liability එක ප්‍රතිපුරුෂ වගකීමෙන් අර general rule එක violate කරනවා. ප්‍රතිපුරුෂ වගකීම අපි කියන vicarious liability is the exception to the general rule no. So since that is the exception ඒක ව්‍යාතිරේකේ වෙන නිසා it violates the general rule. So simply vicarious liability violates the general rule which says one person is liable for his or her own actions. එක් පුද්ගලයෙක් තමන් විසින් සිදු කරන ලද ක්‍රියාවන් වලට පමණයි වගකිව යුත්තේ කියන සාමාන්‍ය නීතිය ප්‍රතිපුරුෂ වගකීම නම් සංකල්පයේ විසින් violate කරනවා. violate කරනවා කියන්නේ මොකද්ද? අර නිකන් ඒකට එරෙහිව පටහැනිව තියෙන සංකල්පය. තව අපි තේරුම් ගන්න ඕන මේකත් හොඳට ඔලුවට දාගන්න. So general rule is that there is no vicarious liability. සාමාන්‍ය නීතියේ තියෙන්නේ ප්‍රතිපුරුෂ වගකීම නැහැ.
අපි ප්‍රතිපුරුෂ වගකීමේ කිව්වේ වෙනත් පුද්ගලයෙකුගේ ක්‍රියාවකට තවත් පුද්ගලෙක් අපරාධමය ක්‍රියාවකට වගකිව යුතු බව. නේ? එතකොට general rule එක කියන්නේ there's nothing called vicarious liability. general සාමාන්‍ය නීතිය කියන්නේ නෑ එහෙම වෙනත් පුද්ගලයෙක් යම් පුද්ගලයෙක් තවත් පුද්ගලයෙක් විසින් කරන ලද අපරාධ ක්‍රියාවකට වගකිව යුතු නැහැ. දඬුවම් ලැබිය යුතු නැහැ. ඒතර එක්සෙප්ෂන් එක තමයි vicarious liability කියලා කියන්නේ. මම හිතනවා මම මේ කියන දේ පැහැදිලි ඇති කියලා. මම අර ගොඩාක්ම සිම්ප්ලිෆයි කරලා කිව්වේ. මේක ඔයගොල්ලෝ දැන් පාඩම් කරලා තේරෙන්නේ නැත්නම් මම මේ කියන එකෙන් තවත් කම්ප්ලෙක්ස් වුණොත් ඒක ප්‍රශ්නයක් නේ. හරි. එතකොට ඕක තමයි අපි vicarious liability කියලා කියන්නේ. දැන් ඔයාලා හිතන්නකෝ දැන් ඔන්න උදාහරණයක් මම මේ කියන්නේ. ඔන්න දැන් හිතන්න මිනිස්සු 4 දෙනෙක් ඉන්නවා. හරිද? එතකොට මේ මිනිස්සු 4 දෙනා යම් ප්ලෑන් එකකට එනවා සැලසුමකට එනවා බැංකුවක් මංකොල්ල කන්න. එතකොට මේ බැංකු මංකොල්ලේදී දැන් මේ 4 දෙනාගෙන් පළවෙනි 3 දෙනා තමයි බැංකුව ඇතුළට යන්නේ. හිතන්නකෝ එහෙම පළවෙනි 3 දෙනා බැංකුව ඇතුළට යනවා සහ එක පුද්ගලයෙක් අර මග බලන්න ඉන්නවා. කවුරු හරි එනවද සිකියුරිටි ගාඩ් මොන හරි යාවොත් එයාට මොන හරි කරන්න හරි කොහොම හරි අර පාර බලන්න මග බලන්න එක්කෙනෙක් ඉන්නවා. දැන් බැංක් එකේ ඉස්සරහා හරි පිටිපස්සේ හරි ඒ අවට අර පාත් එක ක්ලියර්ද කවුරු හරි මෙතනට එන්න පුළුවන්ද කියන එක හැගහගෙන මිනිස්සෙක් ඉන්නවා. එතකොට දැන් උතන තියෙන ප්‍රශ්නේ තමයි දැන් මේ ඇතුළට ගියේ නැති පුද්ගලයා බැංකු මංකොල්ලට බැංකුව මංකොල්ල කන වැඩේට සහභාගී වෙලානේ දැන් එයා තියෙන්නේ. වෙලා හැබැයි එයා බැංකුව ඇතුළට ගියේ නෑ මංකොල්ල කන්න. අර 3 දෙනා තමයි මංකොල්ල කන්නේ. මෙයා එළියන මග බලනවර නිකන්. කවුරු හරි එයිද කියලා ඔත්තු බලනවා. අන්න ඒක තමයි හරියම වචනේ. කවුරු හරි එයිද කියලා ඔත්තු බලනවා. ඉතින් මෙතන තියෙන ප්‍රශ්නයක් තමයි දැන් මේ මනුස්සයා කියන්න පුළුවන් මේක අහුණාට පස්සේ අනේ සර් මේ පොලිස් ඔෆිසර්ස්ලාට කියනවා අනේ සර් මම මග බැලුවා විතරයි මම මේකට සම්බන්ධ වුණේ නැහැ. එතකොට ඒක හරිද? නැහැ. ඇයි නැත්තේ? ඒ පාර බලනවා කියලත් දැන් එයා මග බලනවා කියලත් ඔත්තු බලනවා කියලත් එයා එතන ඉන්න එක ඒගොල්ලොන්ගේ ප්ලෑන් එකේම කොටසක් නේ. මේ පුද්ගලයන් 4 දෙනා කලින් පෙර සැලසුමකට අනුවනේ මේ වැඩේ කරලා තියෙන්නේ. සහ මේගොල්ලොන්ට තියෙන්නේ common intention එකක් නේ. කොහොම හරි එයා මග බැලුවා වුණත් එයාටත් අනිත් 3 දෙනාට වගේම පොදු අරමුණක් තිබ්බනේ බැංකුව මංකොල්ල කන්න. අන්න එතකොට ඒ පුද්ගලයාත් ඇක්ටිව්ලි එන්ගේජ් වෙලා තියෙනවා මේ අපරාධේ. එයා බැංකුව මංකොල්ල කන්න බැංකුව ඇතුළට ගියේ නෑ. බැංකුවේ මංකොල්ල කන වැඩේ අපරාධේ කරේ අර 3 දෙනා වෙන්න පුළුවන්. හැබැයි මග බලපු එක්කෙනාත් ඒකට වග කියන්න ඕන. අන්න ඒ වගේ උදාහරණයකින් අපිට තේරුම් ගන්න පුළුවන් මොකක්ද මේ ප්‍රතිපුරුෂ වගකීම කියන්නේ කියලා. vicarious liability. penal code එක ළඟ තියනවා නම් ගන්න section 32 බලන්න. section 32 ගැන අපි කතා කරනවා මේ vicarious liability ගැන. මම ඒක ගැන ලොකු සඳහනක් දැන් කරන්න යන්නේ නැහැ. මොකද මම meaning එක හොඳටම clear වෙන්න කියලා දීලා තියෙන්නේ උදාහරණෙකුත් එක්ක. හරි. එතකොට අපිට ගිය අවුරුද්දේ සර් කිව්වා there are 5 aspects of vicarious liability. ඒ කියන්නේ අර මේ ප්‍රතිපුරුෂ වගකීමේ පැතිකඩයන් 5ක් තියෙන්න පුළුවන් කියලා. විදි 5ක් වගේ. ඒ කියන්නේ ප්‍රතිපුරුෂ වගකීම සිද්ධ වෙන අවස්ථා 5ක්. ඒ වගේ ඔලුවට දාගන්න. there are 5 aspects. එතකොට මේ 5 තමයි පොදු අරමුණ common intention. දෙවැනි එක abetment අනුබල දීම. තුන්වැනි එක conspiracy කුමන්ත්‍රණය. හතරවෙනි එක gang rape සමූහ දූෂණය සහ අන්තිම එක නීති විරෝධී රැස්වීම. ඒ කියන්නේ unlawful assembly. හරිද? එතකොට මෙන්න මේ පහ. මේ කියන පහ තමයි the 5 aspects of vicarious liability. ප්‍රතිපුරුෂ වගකීමේ පැතිකඩයන් 5. සරලවම එහෙම හිතන්න. එතකොට අපි මෙන්න මේ කියන පහ ගැනත් අපි ක්‍රිමිනල් ලෝ වල වෙනම අපි ඉගෙන ගන්නවානේ. එතකොට section 32 වල මම නිකන් කියන්නම්. when a criminal act is done by several persons in furtherance of the common intention of all. So you should highlight the word set the common intention of all. සමගයේ පොදු අරමුණ වෙනුවෙන් මේ වැඩේ කරන්නේ. Each of such persons is liable for that act in the same manner as if it were done by him alone.
පුද්ගලයෙක් එහෙම පොදු අරමුණකින් යම් කිසි අපරාධමය ක්‍රියා මේ පුද්ගලයන් කණ්ඩායමක් යම් කිසි පොදු අරමුණකින් අපරාධමය ක්‍රියාවක් සිදු කළ විට එම එක් තැනැත්තා තනියෙන් ඒ කියන්නේ අර එම එක් තැනැත්තා තනිව එම අපරාධය සිදු කළා හා සමාන වේ. right. So now you should remember අපේ සාමාන්‍ය නීතිය තිබ්බේ තමන් විසින් කරන ලද ක්‍රියාවලට විතරයි තමන් වග කියන්න ඕනේ. එතකොට ඒකට තියෙන ව්‍යාතිරේකේ තමයි මේ ප්‍රතිපුරුෂ වගකීම කියන්නේ. එතකොට කේස් ලෝ එක මේකට අදාළ වෙන්නේ වාසලමුනි රිචාඩ් versus the state. ඔන්න මේකත් හොඳට තේරුම් ගන්න. වාසලමුනි රිචාඩ් versus the state කියන කතාවේ උනේ ගෑනු ළමෙක් මෙහෙම පාරේ ඇවිදන් යන ගමන් ඉද්දී යාව පැහැරගෙන ගිහිල්ලා පිරිමි 3 දෙනෙක් විසින් පැහැරගෙන ගිහිල්ලා යාව බෙල්ල කපලා මරනවා යම් කිසි ස්ථානයකදී. එතකොට දැන් මේ පිරිමි අය 3 දෙනාගෙන් පළවෙනියා සහ දෙවනියාට එරෙහිව ඇසින් දුටු සාක්ෂි තියෙනවා. අයි විට්නස් ඒ කියන්නේ එතනින් ගිය මිනිස්සේ දැකලා තියෙනවා අර ගෑනු ළමයාගේ බෙල්ල කපලා මරනවා පළවෙනි පුද්ගලයා දෙවෙනි පුද්ගලයා. දැන් 3 දෙනෙක් ඉන්නනේ. තුන්වෙනියා ඔන්න නෑ තාම. පළවෙනියටයි දෙවෙනියටයි එරෙහිව ඒ දෙන්න අරයාගේ බෙල්ල කපලා මරද්දි ගෑනු ළමයාගේ එතනින් ගිය මිනිස්සෙගේ ඔන්න අයි විට්නස් තියෙනවා. ඇසින් දුටු සාක්ෂි තියෙනවා. දැන් උතන ප්‍රශ්නේ තමයි උතනදී අධිකරණයේ එන ගැටලුවක් තමයි අර තුන්වන පුද්ගලයා විසින් දැන් පැහැරගෙන ගියේ 3 දෙනාම තමයි ගෑනු ළමයාව. හැබැයි අර මනුෂ්‍ය ඝාතනය දැන් බෙල්ල කපලා මරනනේ. ඒ මර්ඩර් එක කරන්න තුන්වන පුද්ගලයාත් මර්ඩර් එක කියන අපරාධය කරලා තියෙනවද කියන එක තමයි උතන තියෙන ප්‍රශ්නේ. ගැටලුවක් විදිහට එන්නේ. එතකොට අධිකරණයේ විසින් එන නිගමනයක් තමයි එතන දැන් ඒ පුද්ගලයාට මෙන්න මේ කියන තුන්වෙනි පුද්ගලයාට පිරිමි පුද්ගලයාට පුළුවන් නම් එම අවස්ථාවේදී එම පුද්ගලයා වෙනත් ස්ථානයක සිටි බව ඔප්පු කිරීමට. දැන් හිතන්නකෝ එයාට කියන්න පුළුවන් එයා ඇත්තට මෙතන හිටියේ නැත්තම් පුළුවන් මම මේ වෙලාවේ හිටියේ මෙන්න මේ තැන. මේ වැඩේ කරමින්. මම මේ වෙලාවේ හිටියේ මගේ ඔෆිස් එකේ. මම මේ ඒ උදාහරණයට නෙමෙයි මං කියන්නේ. දැන් මිනිස්සෙක් යම් ස්ථානයක ඒ වෙලාවේ හිටියේ නැහැ කියන්න ඔප්පු කරන්න සාක්ෂි තියෙන්න පුළුවන් නේ. ඔෆිස් එකේ හිටියේ නම් CCTV footages. ඒ වගේ යම් ස්ථානයක ගිහිල්ලා ෆිල්ම් එකක් බැලුවා නම් ෆිල්ම් ටිකට් එක. අර ධර්මයේ යුද්ධය වගේ. ඒ වගේ අර මේ ධර්මයේ යුද්ධයේ මූවි එකේ මතකයිනේ අර අපරාධයක් කරලා අර ඒ වෙලාවේ එතන හිටියේ නැහැ කියලා මේ පොලිසියට අඟවන්න එක එවිඩන්සස් අලුතෙන් හදන්නේ. අන්න අර එහෙම හදන්නේ කියන එක නෙමෙයි මම කියන්නේ. දැන් අර තුන්වෙනි පුද්ගලයාට පුළුවන් වෙන්නේ නැහැ එයා එම අවස්ථාවේදී වෙනත් ස්ථානයක සිටි බව ඔප්පු කිරීමට. අන්න එතකොට circumstantial evidence අපි කියනවා අවස්ථානුකූල සාක්ෂි අනුව එම පුද්ගලයාත් එම අපරාධයට හවුල් වූ බව එතනදි තහවුරු කර ගන්නවා. නිගමනයකට එනවා. ඕක තමයි අපිට ඇත්තටම vicarious liability සම්බන්ධයෙන් තියෙන case law එක. දැන් අපි පොඩ්ඩක් බලමු මේ දැන් මම කිව්වනේ අර අපිට there are 5 aspects කියලා. මේ aspects 5 අපි පොඩ්ඩක් බලන්න ඕන. අපි බලමු පළවෙනි එක abetment අනුබල දීම. හරි. එතකොට abetment කියන එක ඔයාට බලන්න පුළුවන් section 100 of the penal code. ඔයා ගිහිල්ලා බලන්න දණ්ඩ නීති සංග්‍රහයේ 100 වගන්තියේ තියෙන්නේ අනුබල දීම සම්බන්ධයෙන්. එතකොට ඒ section එක අනුව එතන සඳහන් වෙනවා there are 3 ways of doing abetment. ඒ කියන්නේ අනුබල දීම සිදුවිය හැකි ආකාර සිදුවන ආකාර 3ක් තියෙනවා. instigates any person, engage in conspiracy, internationally aids by any act or illegal omission. ඔන්න ඔය කියන අවස්ථා 3 යටතේ අපි බලමු පළවෙනි එක instigates any person to do an act. ඒ කියන්නේ අර පෙළඹවීම කියන එක. instigate කියන එකේ සිංහල තේරුම පෙළඹවීම. එතකොට අනුබල දීම යම් අපරාධමය ක්‍රියාවකට පෙළඹවීමක් විදිහට වෙන්න පුළුවන්. ඒ විදි 3ක් තියෙනවානේ අනුබල දීම වෙන්න පුළුවන්. පළවෙනි විදිය පෙළඹවීමෙන් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් සරලවම හිතන්න මේ පෙළඹවීමෙන් කියන එකට සර් ගිය පාර දුන්න උදාහරණයක් තමයි වැදගත් කරුණක් ඌමනාවෙන් වසන් කරනවා. ඒ වගේ දෙයක් වැදගත් කරුණක් ඌමනාවෙන් වසන් කරනවා කියන එක හිතන්නකෝ. ඒ කියන්නේ දැන් හිතන්න පොලිස් ඔෆිසර් කෙනෙක් කෙනවා යම් කිසි මිනිසෙක්ව හොයාගෙන. එතකොට මම
ඒ පුද්ගලයා ඇත්තට කවුද කියලා හරියට දැනත් වෙනත් පුද්ගලයෙක් ගැන කියනවා මෙයා තමයි ඒ පුද්ගලයා කියලා. දැන් පොලිස් ඔෆිස් එන්නේ කමල් හොයාගෙන. මම දන්නවා කමල් කවුද රූපේ ඉන්න තැන ඔක්කොම දන්නවා. මම කමල් කවුද කියලා දැනත් මම කමල් නෙමෙයි කමල් කියලා ඉන්ට්‍රොඩියුස් කරන්නේ නිමල්ව. ඉන්ට්‍රොඩියුස් කරනවා නෙමෙයි මම කමල් වෙනුවට නිමල්ව තමයි කමල් විදිහට කියන්නේ. තේරෙනවද? මම කමල් කවුද කියලා දන්නවා. මම කමල් ගැන තොරතුරු දෙන්නේ නැහැ ඉන්න තැන අරව මම මුකුත් කියන්නේ නැහැ. මම මේ වෙනුවට වෙනත් මිනිස්සෙක් වහු කරලා දෙනවා මෙයා තමයි කමල් කියලා. එයා කමල් නෙමෙයි. ඒ කියන්නේ මිස්ලීඩින් ඉන්ෆර්මේෂන්. ඒ කියන්නේ අර පෙළඹවීම කියන්නේ අන්න ඒක තමයි හොඳම උදාහරණයක් විදිහට මේ සර් දීලා තියෙන්නේ. පොළඹවන්නේ වැරදි ක්‍රියාවකට. නේ? පොළඹවන්නේ වැරදි ක්‍රියාවකට. ඊළඟට engage in conspiracy. conspiracy කියන්නේ කුමන්ත්‍රණය කරනවා. අපරාධමය ක්‍රියාවකට කුමන්ත්‍රණයක් කිරීමත් අපිට ගන්න පුළුවන් අනුබල දීමක් විදිහට. එතන අපරාධමය ක්‍රියාවකට එකඟ වෙනවා. දැන් කුමන්ත්‍රණය කරනවා කියන්නේ ඒකනේ කට්ටිය එකඟ වෙනවනේ. දේවල් කතා වෙලා එකඟ වෙනවා. වැඩ බෙදා ගන්නව ඕවනේ කුමන්ත්‍රණයක් කියලා කියන්නේ. එතකොට යම්කිසි ඔෆෙන්ස් එකක් වැරද්දක් අපරාධමය වැරද්දක් කරන්න එකඟ වීමක් තියෙන්නේ. සරලවම හිතන්න ඒ නැමැති පුද්ගලයා එකඟ වෙනවා ඒ නැමැති පුද්ගලයා එකඟ වෙනවා C කියන කෙනාගේ කෑමට වහ දාන්න B එක්ක. ඒ කියන්නේ A B ඇග්‍රීමන්ට් එකකට A B කතා වෙනවා. ඒ කියන පුද්ගලයායි B කියන පුද්ගලයායි කතා වෙනවා C ගේ කෑම එකට වහ දාන්න. එතකොට වහ දාන්න කතා වෙනවා. A කියන පුද්ගලයා තමයි දැන් වහ දාන්නේ. A කියන පුද්ගලයා විසින් C කියන පුද්ගලයාගේ කෑමට අර A B දෙන්නගේ කතාව අනුව A කියන පුද්ගලයා C කියන පුද්ගලයාගේ කෑමකට වහ දානවා. එතකොට A කියන පුද්ගලයා නෙමෙයි විතරක් නෙමෙයි අපරාධය සිද්ධ කරලා තියෙන්නේ. දැන් මැරුණොත් එහෙම මනුෂ්‍ය ඝාතනය වගේ දෙයක් වෙනවනේ. එතකොට A කියන පුද්ගලයා විතරක් නෙමෙයි B කියන පුද්ගලයාත් ඒකට හවුලේ කුමන්ත්‍රණය සිදු කරලා තියෙන හින්දා අනුබල දීම කියන වරද කරලා තියෙනවා. තුන්වෙනි එක intentionally aid by any act or illegal omission. අර intentionally හිතාමතාම උදව් කරනවා. නැත්තම් නීතිමය කරුණක් නොසලකා හරින්න අනුබල දෙනවා. සරලවම හිතන්නකෝ දැන් A කියන පුද්ගලයා B කියන පුද්ගලයාට තුවක්කුවක් දෙනවා සමන්ව මරන්න. A Bට අර තුවක්කුව දීලා ඕඩර් එක දෙනවා ඔයා ගිහින් සමන්ව මරන්න කියලා. එතකොට B ගිහිල්ලා සමන්ව මැරුවට පස්සේ B කියන පුද්ගලයා විසින් කරලා තියෙනවා මනුෂ්‍ය ඝාතනය. A කියන පුද්ගලයා විසින් මනුෂ්‍ය ඝාතනයකට අනුබල දීලා තියෙනවා. යා මනුෂ්‍ය ඝාතනය කළා නෑ. මනුෂ්‍ය ඝාතනයට අනුබල දීම යා කරලා තියෙනවා. එතකොට කරලා තියෙනවා. A කියන පුද්ගලයා දැන් Bට උදව් කරනවා මේ වෙඩි තියලා මරපු මිනිස්සයාගේ ඩෙඩ් බොඩි එක හංගන්න. අන්න එතනදී intentionally aid කරලා තියෙනවා. හිතාමතාම උදව් කරලා තියෙනවා. ඒක තමයි සර් දුන්න උදාහරණය ඇත්තටම. අර illegal omission නීති විරෝධී ලෙස අපි යම් කිසි දෙයක් නොසලකා හැරීම උදාහරණයක් තමයි a police officer intentionally neglects omits an offense. යම් කිසි පුද්ගලයෙක් විසින් කරන ලද අපරාධමය ක්‍රියාව එයා හිතාමතා මෙයා අඳුරන කෙනෙක් හරි මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙන කෙනෙක් කියලා හිතන්නකෝ හිතාමතාම ඒක බැහැර කරනවා. ඒ කරුණු හංගනවා වගේ දෙයක්. අන්න ඒක. ඒකත් අනුබල දීමක් තමයි ඒ වැරද්දට. මම මෙතන කේස් ලෝස් කතා කරන්නේ නැහැ. එතකොට මේ අනුබල දීම සම්බන්ධයෙන් තියෙන දැන් ඔන්න අපි තේරුම් ගන්න ඕන දෙයක් තියෙනවා. හරිද? දැන් මේ අනුබල දීමේ එක ක්‍රමයක්. අර තුනෙන් දෙවනියට මම කියපු එක නේද? කුමන්ත්‍රණය. එතකොට පීනල් කෝඩ් එකේ මුල් අවස්ථාවේදී මේ abetment යටතේ තමයි conspiracy තිබ්බේ. ඒ කියන්නේ අනුබල දීම යටතේ තමයි අපරාධ වැරද්දක් විදිහට provision එකේ ඇවිල්ලා තිබ්බේ section 100 වල අනුබල දීම යටතේ අනුබල දෙන එක ක්‍රමයක් විදිහට තමයි කුමන්ත්‍රණය තිබ්බේ. හැබැයි පසු කාලීනව conspiracy කියන එක කුමන්ත්‍රණය කියන එක වෙනමම section 113A 113A වගන්තිය විසින් දඬු නීති සංග්‍රහයට හඳුන්වා දෙනු ලැබුවා. ඒ අවස්ථාවේ ඉඳලා තමයි
කුමන්ත්‍රණය වෙනමම අපරාධ වැරද්දක් විදිහට පීනල් කෝඩ් එකට ආවේ. හරි. අපි බලමු මෙතන තියෙනවා conspiracy කියන්නේ if මේක තියෙන ඇත්තටම section 113A1 බලන්න. If two or more persons agree to commit or abet or act together with a common purpose, whether with or without any previous concert or deliberation, each of them is guilty of an offence of conspiracy to commit or abet that offence, as the case may be. ඒ කියන්නේ මොකක්ද? පොදු අරමුණක් විසින් පොදු අරමුණක් සඳහා පුද්ගලයන් කිහිප දෙනෙක් එකඟ වීමකට එන එක කුමන්ත්‍රණය කරනවා කියන්නේ එකඟ වීමකට වෙනවා කියන එක තමයි අපි කුමන්ත්‍රණය කරනවා කියන එක section 113A. වර්තමාන වෙද්දි වෙනමම ඔන්න තියෙනවා provision එකක්. කලින් තිබ්බේ section 100 100 වෙනි වගන්තියේ අනුබල දීමේ ක්‍රමයක් විදිහට. දැන් එහෙමනේ මේ section 113A වලට අලුතෙන් වෙනමම provision එකක් දාලා තියෙනවා මේ සම්බන්ධයෙන්. අපි බලමු common intention පොදු අරමුණ. දැන් දෙකක් කතා කරානේ. තුන්වෙනි එක ගැන තමයි කතා කරන්නේ. එතකොට මේ common intention එකේ අදාළ වෙන section එක තමයි අර මේ vicarious liability වලට තියෙන section එක. section 32. දඬ නීති සංග්‍රහයේ 32 වන වගන්තිය. case law එක වාසලමුණි රිචාඩ් versus the state. මම පැහැදිලි කරේ. එතකොට මේ පොදු අරමුණ හැම වෙලේම පොදු අරමුණ සියලුම අවස්ථාවන් වල තවත් අපරාධ වැරද්දක් සමග තමයි අපිට දකින්න ලැබෙන්නේ. අපි කියනවා common intention should always be coupled with another offense. දැන් දැක්කද කුමන්ත්‍රණයේත් common intention එක තිබ්බා. අනුබල දීමෙත් common intention එක එනවනේ අපිට තේරෙනවනේ. අපි කවුරු හරි කෙනෙක්ට අනුබල දෙද්දි දැන් අර dead body එක ඒ කියන පුද්ගලයා බීට ගන්න එක දීලා බී ගිහිල්ලා කමල් සමන්ව මැරුවට පස්සේ අපි කිව්වා ඒ කියන පුද්ගලයා අනුබල දීලා තියෙනවා මර්ඩර් එකකට මිනි මැරුමකට. ඊළඟට අර බී කියන පුද්ගලයාට ඒ කියන පුද්ගලයා උදව් කරා ඩෙඩ් බොඩි එක හංගන්න. එතනත් ඉතින් ඩෙඩ් බොඩි එක හංගන්න මේ ඔක්කොම common intention හින්දානේ පොදු අරමුණක් මරන්න අරමුණක් තිබ්බා කියන එක එතන අපිට තහවුරු වෙනවා. තව දෙයක් තමයි මේ common intention කියන එක අපිට හැම වෙලේම අඳුන ගන්න පුළුවන් පොදු අරමුණක් තිබ්බද කියන එක අනිවාර්යෙන් තියෙන්න ඕන සාධකයක් තමයි පෙර සැලසුම් කරන්න ලද සැලැස්මක් තියෙන්න ඕන. ඒ කියන්නේ මේගොල්ලෝ කලින් මේ අපරාධය කරපු පුද්ගලයන් කණ්ඩායම සැලසුමක් කරලා තියෙන්න ඕන කලින්. දැන් ඔය සමහර ඔයගොල්ලෝ නිවුස් වලට එහෙම දැකලා ඇති සමහර මේ අපරාධ ගැන කියද්දි නිවුස් වලටත් ඔය කියනවා නේද මේ ඒගොල්ලෝ කලින් මේ සම්බන්ධයෙන් කතා බහ වුණ තැනක් තමයි මේ තියෙන්නේ මෙතන මෙයාලා මෙන්න මේ කියන දවසේ මෙන්න මේ කියන වෙලාවේ මේ එක්රැස් වෙලා තියෙනවා. එතකොට ඒගොල්ලෝ සැක කරනවා පොලිසිය විසින් සැක කරනවා මෙම ස්ථානයේදී ඔවුන් විසින් එම අපරාධය සම්බන්ධයෙන් සැලසුම් කර ඇති බව කුමන්ත්‍රණය කර ඇති බව එහෙම අහලා තියෙනවනේ. ඒ වගේ කොහේ හරි තැනක වෙලාවක ෆෝන් කෝල් එකකින් කොන්ෆරන්ස් කෝල් එකකින් ඒ වගේ අපරාධයක් සැලසුම් කරලා තියෙන්න ඕන. පෙර සැලැස්මක් තියෙනවා කියන්නේ ඒ හැමෝටම පොදු අරමුණ තියෙනවා කියන එක. යම් කිසි අපරාධයක් සම්බන්ධයෙන් බැංකු මංකොලයක් වෙන්න පුළුවන්, සමූහ ස්ත්‍රී දූෂණයක් වෙන්න පුළුවන්, කුමන්ත්‍රණයක් වෙන්න පුළුවන්, අනුබල දෙන්න පුළුවන්. අර දැක්කනේ ඒ vicarious liability එක අර පහට හැදෙන හැටි common intention එකත් ඒ හැම එකටම වෙනවා. එතකොට common intention එක වෙනමම තියෙනවා සහ වෙනමම concept එකක් විදිහට ගන්නවා සහ අර හතරත් එක්ක couple වෙලා එනවා. ඒ හතරත් එක්ක වෙන වෙනම එනවා. අදාළ වෙනවා. එතකොට දැන් මේ common intention එක කියන එක දෙආකාර වෙන්න පුළුවන්. intention to commit the crime jointly. එම අපරාධය අර සමූහව සිදු කරන්න තියෙන මේ මොකක්ද අපි කියනවා intention එක. දෙවෙනි එක actual participation in committing the crime. අන්න. ඒක හොඳට තේරුම් ගන්න. පළවෙනි එක තමයි අපරාධය සමූහව සිදු කරන්න යාට intention එක තියෙනවා. යාට අදහසක් තියෙනවා. චේතනාව අන්න හරිම වචනේ චේතනාවක් තියෙනවා. අපරාධයක් සමූහව කරන්න චේතනාවක් තියෙනවා කණ්ඩායම් වශයෙන්. දෙවෙනි එක තමයි අපරාධයේ අවස්ථාවේ එයට
ඒකට ඇක්චුවලි පාටිසිපේට් කරනවා. ඒකට අපරාධයට දායක වෙනවා. එම අවස්ථාවේදී. දැන් ඔය කියන දෙවිදියෙන් මොන විදිය කරත් මොන විදිහට මිනිස්සෙක්ට ඉන්ටෙන්ෂන් එක තිබ්බා ඒ අපරාධයේ මිනිස්සෙක් දැන් කෙනෙක්ව මරන්න ඕඩර් එක දෙනවා තව කෙනෙක්ට. එහෙමයි කියලා අර පුද්ගලයා ඒ අපරාධයේ වෙන සීන් එකේ හිටියේ නැහැ කියලා එයාට මිනිමරුම් චෝදනා එල්ල වෙන්නේ නැහැ කියලා එකක් නැහැ. එල්ල වෙනවා. මොකද එයා අනුබල දෙනවා, එයා කුමන්ත්‍රණය කරලා තියෙනවා. ඒ අවස්ථාව අපි ඇනලයිස් කරලා බලන්න ඕනේ මෙයා වයිකේරියස් ලයබිලිටි වල මොන ඇස්පෙක්ට් එකෙන්ද මේක අදාළ වෙන්නේ. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් කට්ටියක් කුමන්ත්‍රණයක් කරනවා, පිරිසක් 3-4 දෙනෙක් කුමන්ත්‍රණයක් කරනවා කවුරු හරි මිනිසෙක්ට බරපතල තුවාල වෙන අතප්පයක් කඩන විදිහට ගහන්න. හරිද? දැන් ඔය අතප්පයක් කඩන විදිහට ගහන්න මෙයාලට කොමන් ඉන්ටෙන්ෂන් එකක් නේ තියෙන්නේ, පොදු අරමුණක් තියෙනවා. එතකොට මේ පොදු අරමුණ යටතේ මෙයාලා දවසක් මේ මිනිස්සයා ඔෆිස් ඇරිලා එද්දි පාරේ ඔන්න අල්ලගෙන ඉඳලා රැකලා ගහනවා. ගහද්දී ඔයාලා හිතන්න දැන් මේ මිනිස්සයාත් එක්ක මොකක් හරි ප්‍රශ්නයක් තියෙන වෙනම කොහෙන්වත් ඉඳලා ආපු මිනිස්සෙක් අර ගහන එකට එයාත් සහභාගී වෙලා ඒ මිනිස්සයාට ගහනවා. එතකොට එයාට තියෙන්නේ මෙයාලට තිබ්බ පොදු අරමුණද නැහැ. මෙයාලා පොදු අරමුණකට ආවේ මිනිස්සයාට ගහන්න එයාලට සම්බන්ධ මොකක් හරි යම්කිසි හේතුවකට. කොහොම හරි මේගොල්ලෝ ෂෙයා කරගත්ත ප්ලෑන් එකට අර මිනිස්සයා අදාළත් නැහනේ. අනිත් දේ මෙයාලා පෙර සැලසුම් කළා මෙයාට මෙහෙම ගහනවා කියලා පොදු චේතනාවෙන් සැලසුම් කිරීම සම්බන්ධයෙන් අර කොහෙන්වත් ඇවිල්ලා ගහපු පුද්ගලයා අදාළ වෙන්නේ නැහනේ. එතකොට එයාට තියෙන්නේ සිමිලර් ඉන්ටෙන්ෂන් එකක්. එයාටත් මොකක් හරි චේතනාවක් තියෙන්නේ නැති මේ මිනිස්සයව අල්ලගෙන කොහවද හරි මම මෙයාට ගහනවා කියන චේතනාව තියෙන්නේ නැති. හැබැයි මෙයාලගේ පොදු අරමුණට ඒක අදාළ නැහැ. ඒත් ඒ පුද්ගලයා දැන් හිතන්නකෝ මේ මිනිස්සයා නිකන් හරි මේ මැරෙනවා කියලා ගහලා ඔන්න මැරෙනවා. තප්පයක් කරනවා හරි කොහොම හරි. එතකොට අරගොල්ලෝ විසින් කරන ලද අපරාධයේ තියෙනවා ප්‍රතිපුරුෂ වගකීම. අර පුද්ගලයන් කණ්ඩායම. අරයට ප්‍රතිපුරුෂ වගකීම නෑ. එයාට යන්නේ තනියෙන්. එයා කරපු එයාත් මේ මෙතන මිනිමරුමක් වුණොත් එහෙම එයාට යන්නේ වෙනම අපරාධමය වැරද්දක් යන්නේ. ප්‍රතිපුරුෂ වගකීම එයාට අදාළ වෙන්නේ නැහැ. එතකොට we should identify the difference between common intention and similar intention. එතකොට අර කොහෙන්වත් ඇවිල්ලා ගහපු පුද්ගලයාට තියෙන්නේ similar intention එකක්. common intention එකක් නෙමෙයි. ඊළඟට අපේ දඬු නීති සංග්‍රහයේ 138 වෙනි වගන්තියේ තියෙනවා නීති විරෝධී රැස්වීම. එතනත් පොදු අරමුණක් තියෙනවා. දැන් නීති විරෝධීව අපි රැස් වෙන්නේ පොදු අරමුණකටනේ සාමාන්‍යයෙන්. an assembly of 5 or more persons. අන්න එතන ලිමිට් එකක් තියෙනවා. පුද්ගලයන් එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි. පුද්ගලයන් පහක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් is designated an unlawful assembly if the common object of the persons composing that assembly. මේක පොඩ්ඩක් කියව ගන්න. මේක අර නීති විරෝධී ක්‍රියාවක් කරන්න නැත්නම් නීතියට කරදරයක් වෙන විදිහට දෙයක් කරන්න ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. එතන ගොඩාක් තියෙනවා. ඔයගොල්ලෝ ඒක පොඩ්ඩක් බලා ගන්න. එතකොට නීති විරෝධී රැස්වීමත් ප්‍රතිපුරුෂ වගකීමේ එක්තරා ඇස්පෙක්ට් එකක්, එක්තරා පැතිකඩක්. කතා කරපු හතරට අමතරව අපිට තියෙනවා සමූහ දූෂණය. මම කලින් කරපු මේ කුප්පි වීඩියෝ එකේ සමූහ දූෂණය ගැන කතා කරා. දූෂණය රේප් කියන එක යටතේ මම ඒකත් කතා කරා යම් තාක් දුරකට. ඒ නිසා මම මේ වීඩියෝ එකේ මේ සමූහ දූෂණය ගැන කතා කරන්නේ නැහැ, ගෑන් රේප් ගැන. හැබැයි දැනගෙන ඉන්න අර වීඩියෝ එකත් බලන ගමන් දැනගෙන ඉන්න. එතකොට ප්‍රතිපුරුෂ වගකීමේ පැතිකඩයන් 5යි සමූහ දූෂණයත් ඒක එක්තරා පැතිකඩක්. එතකොට දැන් ඔයාලට අදහසක් එන්න ඇති බලපු කෙනෙක්ට එක් පුද්ගලයෙක් විසින් කරන ලද අපරාධ වැරද්දකට තවත් පුද්ගලයෙක්ට දඬුවම් ලැබීමට සිද්ධ වෙන අවස්ථා තිබේද? ඔව් කියන උත්තරේ දැන් ඔයාලට එන්න ඇති. මොකද එයා ඩිරෙක්ට්ලි ඒ ක්‍රයිම් එකේ ඉන්වෝල්ව් වුණේ නැති වුණාට අන්න අර කියන 5 යටතේ පොදු අරමුණ, නීති විරෝධී රැස්වීම, අනුබල දීම, කුමන්ත්‍රණය, සමූහ දූෂණය ඒ කියන 5 යටතේ එයා එම ක්‍රියාව කරලා තියෙනවා නම් ඒ කියන 5 යටතට මේ මිනිස්යාගේ කරපු ක්‍රියාව වැටෙනවා නම් අදාළ වෙනවා නම් එතකොට ප්‍රතිපුරුෂ වගකීම යටතේ එයාටත් අරයා කරපු අපරාධයට වගේම දඬුවම් හම්බෙන්න පුළුවන්. සමහර ඊට වඩා අඩු වෙන්න පුළුවන්. දැන් මම කතා කරන්නේ ඒ පැතිකඩයන් 5 එම වැරද්දම ස්ථාපනය නොවන අවස්ථාවක් තියෙන්න පුළුවන්. ඊට වඩා අඩුවෙන් වැරද්ද ස්ථාපනය වෙන අවස්ථා තියෙන්නත් පුළුවන්. එතකොට මම හිතනවා ප්‍රතිපුරුෂ වගකීම යටතේ ඔයාලට තේරෙන්නේ නැති කියලා මේ කියපු එක.
ඔක්ටෝබර් එක්සෑම් එකේ අපිට තිබ්බා හොඳ මේ ගිය අවුරුද්දේ ඔක්ටෝබර් වලට කලින් ඒ ආසන්නයේ වුණ ලොකු ලංකාවේ ප්‍රසිද්ධ පුද්ගලයෙක්ගේ මිනිමැරුමක් ඝාතනයක් තමයි අපිට ආවේ පේපර් එකට. එතකොට ඔයගොල්ලෝ පොඩ්ඩක් ඇනලයිස් කරලා බලන්න මෑත කාලීනව අපේ රටේ මොනවද ඔය වගේ පැතිකඩයන් කිහිපයකින් අහන්න පුළුවන් අපරාධයක් තියෙන්නේ කියලා. ඒ වගේ අපරාධ තියෙනවද? එකක් දෙකක් තුනක් තියෙනවද? ඒවා පොඩ්ඩක් බලාගෙන යන්න. එතකොට මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. මම පුළුවන් තරම් ඉක්මනින් 20 වෙනිදාට කලින් තව වීඩියෝ එකක් දෙකක් දාන්න උත්සාහ කරන්නම්.